හෙලෝ කොහමද ෆ්‍රෙන්ඩ්ස්, අද ගෙනත් තියෙන අලුත්ම අලුත් වීඩියෝ එකක්. වටපිටාවේ සද්ද ගැන විඩ ගණන් එපා. ගෙනත් තියෙන GTA 5 friends. අඩ අඩ මොකද්ද ඒ? ඊ අලුත් වාහනේ අඩ අඩ අඩ. පොඩි දා මං පස්සේ කතා කරන්න. මං දැන් ෆෑන් එක ඔෆ් කරා. අම්මෝ තව පොඩ්ඩක් හැප්පෙනවා. කොම්මට කොහමද වාහනේ? ගේම් එකේ සද්ද වැඩි නේ ඔයාලගෙන්. පොඩ්ඩක් ඉන්න. මං මේ වාහනේ ගන්නවා. අරගන්න එක අරගන්න. ආ සුපිරි ටොප් අඩු වාහනේ යන්නේ බං. කනත්ත අපරාධනේ වන්නේ. වාහනේ අපරාධනේ බං. මේ ඔයාලත් එක්ක කතා කරන වෙලාවේ මට මේ නෑ වටිනවා, ඔයාලා වටිනවා, සබ්ස්ක්‍රයිබ්ස් වල වටිනවා, ඒ වෙනම කතාවක්. මං කියන්නේ මේ වාහනේ නම් කියන්නේ මගේ අර ඔහොම මම අරන් එන්නම්. දුවපන් යකෝ. ආ හරි. බහැපන් ඒ කෙල්ලෙනේ ඉන්නේ. ඒ නංගි මේ උඹලට මොකද ඔච්චර ලොකු මගුල් මෙතන පිස්සුද? ඔච්චර ලොකු ඒවා ඕනේ නෑ නේ යාළුවේ. පිස්සුද? මෙච්චර ලොකු ලොකු වාහන ඕනේ නෑ. ඔයාලට මෙච්චර ලොකු ඒවා ඕනේ නම් මට පස්සේ කියන්න තිබ්බනේ. මෙච්චර ලොකු වාහන ඕනේ නෑ ඔයාලට. අපි වගේ කොල්ලොන්ට ඕනේ. ඒක මොකද පොලිසිය මගේ පස්සෙන් පන්නන්නේ? ඊ පලයන් පලයන් යපන්. ආ මං හුට්ටුවක් අල්ලනවා. මං මගේ වාහනේ හැප්පුණොත් මම ඔයාලට රෙඩ් එඩිෂන් ගෙනත් දෙනවා. ඒ කියන්නේ රෙඩ් එඩිෂන් වීඩියෝ එකක් දානවා. මං කරන්නේ දැන් මං කියන දේ කියපු නෑනේ මට බැරි වුණේ. ඒ මැක්වින් නේ හිටියේ. අඩෝ මැක්වින් ට්‍රක් එක හැප්පුණා නේද? අඩෝ හැප්පුණා බං ඉස්සෙල්ලා තන. අත් අට්ට. අඩෝ මට උඹලට ගේන්න වෙනවා නේ බා. හරි බල ඔට්ටුවෙන් දින්න බෑ. හරි මං ගන්නවා. දවස් දෙකකින් දාන රෙඩ් එඩිෂන් වීඩියෝ එකක් කොහොමද? හැප්පුණා නේද දාන්න තමයි හිටියේ මං. අලුත් PC එකක් ගත්තනේ. කොම්මා කොහමද වණ්ඩියේ ලස්සන. කොහොමද සද්දේ? හරි මේ ඔයාලට තව දෙයක් කියන්න තියෙනවා. මම එක දිගට දැන් GTA 5 එකේ මිෂන්ස් ඔක්කොම දානවා. ඊට පස්සේ මොඩ් දාලා ගහලා දෙනවා. ඒ ඔක්කොම දානවා ෆ්‍රෙන්ඩ්ස්. ඒ සුපිරියටම දානවා. ආය එක එක ඉන්ට්‍රෙස්ටිං වීඩියෝ දානවා. GTA 5 ultra දාලා ගහන වීඩියෝ එකක් දානවා. ඔය හයි නෙවෙයි මීඩියම් ද කොහෙද දාලා තියෙන්නේ. හයිද ඔය තමයි දන්නේ නෑ. පස්සේ බලමු. හරිද? අයි. You didn't have to cut me off. Like we were nothing. I don't even need your love, but you treat me like a stranger and I feel so loved. No, you didn't have to stop so long. යෝ මගුල. පොඩ්ඩක් ඉන්න බහිපන් බහැපන් F එක. අඩෝ රේස් වෙනවා බං F එක. ආ හරි. පේන්නෙත් නෑ ෆේස් එක කරුවල. Anyone want to pour daddy a whiskey? ඔය එක අයින් කරන්නේ නැත්තම් බයික් එකද? මේක අයින් කළා මේක වැඩක් නෑ. අරක බලපන් අර බලන් බයික් එකත් හොඳයි නේ. අපි පස්සේ වෙලාවක වාහන දෙකම මොඩිෆයි කරලා ගමු ඈ. සුපිරි වණ්ඩියක් කරලා ගමු. මේකේ සද්ද සුපිරි නේ බං. මේක ඇත්තටම ආසයි කෙල්ලොන්ට වෙච්ච දෙයක් ඕනේ නෑ නේද බං. What the fuck මල්ලි මං හරිම මෝඩයි නේ. අඩෝ. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් අදට මේ වීඩියෝ එක ඉවරයි. අලුත්ම අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. Goodbye.